තෙරමුණ සජීවීකරණ වීඩියෝවක් නිර්මාණය කිරීම සීමාවටම දුෂ්කරම කාර්යයක්. සජීවීකරණය ඉතා නිර්මාණශීලී සහ කාලයේ ගතවන කාර්යාවලියක්. මිනිත්තා කිහිපයක සජීවීකරණ නිෂ්පාදනය කිරීමට නරමාපකයකට සිත ගණනක් විහිසීමට සිදුවේ. කෙසේ වුවද කොතරම් බුද්ධිය මේ යුගයේ සජීවීකරණය වඩාත් පහසු වී ඇති. දින කලක් කිරීම කිහිපයකින් ඔබට තෙරමුණ සජීවීකරණ චතුරපටයක් නිර්මාණය කළ හැකිය. ඔබට ඒවායි ටැබුවත උඩගත කර නිෂ්කාර්ය ආදායමක් උපයාගත හැකිය. අද වීඩියෝවෙන් මම ඔබට ඇයි භාවිතයෙන් තෙරමුණ සජීවීකරණ වීඩියෝවක් නිර්මාණය කරන්නේ කෙසේද පෙන්වන්නම්. ඉතින් වැඩේ කතා නැතුව අපි පටන් ගැනීම. පළමුව අපි ගැඹුරු චලින් ඇයි මත ගිණුමක් සදිය යුතුයි. ඒක සරලයි. ඔබගේ විදියට තැපැල් ඇතුළත් කර සැකසන්න. මොරපදී ගිණුමක් සිදීමෙන් පසු enter animated තන්දු මත කලක් කරන්න. then animated තන්දු මත කලක් කරන්න. ඊළඟ පුටුයි get started මත කලක් කරන්න. ඔබට උපදෙස් බැලීමට හෝ මඟ හැරීමට තෝරාගත හැක. දැනට මඟ හරීමු. මෙහි තැන්දි ආකෘතිය මත කලක් කරන්න. මම පියවරදී අපි අපගේ තරමුණ ආකෘතිය නිර්මාණය කරන්නම්. ඔබටත් හැකි තැන්දි ආකෘතියක් උඩගත කරන්න. නමුත් මෙවර අපි අයි භාවිතයෙන් ආකෘතියක් නිර්මාණය කරන්නම්. මෙහිදී ඔබට ආකෘති වර්ග දෙකක් ශලාගත චරිතයක් හා යථාර්ථවාදී චරිතයක් නිර්මාණය කළ හැකිය. ඔබ කැමති එක තේරෙන්න. මෙම තොරගන්න ශලාගත චරිතය. මෙහිදී ඔබට පිරිමි චරිතයක් සඳහා පුරුෂ චරිතයක් සතර චරිතයක් තොරගත හැකිය. කාන්තා චරිතයක් නැතොත් ඔබට වෙනස් චරිතයක් නිර්මාණය කිරීමට අවශ්‍ය නම් සඳහන් නොකරන්න. දැන් ඔබට නිර්මාණය කළ හැකිය. කැමරාව භාවිතයෙන් ඔබම ඡායාරූපයක් සමග ආකෘතියක් හෝ ඔබ පරිගණක තිටියෙන් ඡායාරූපයක් උඩගත කරන්න. කෙසේ වෙතත් Deepmotion හෝ දත්ත සංවේදී භාවිතයෙන් ආකෘතියක් සුදු නැති එබැවින් මෙම ඡායාරූපය නොමැතිව ඉදිරියට යන්න කලක් කරන්නම. දැන් ඔබට avatar එක තොරගත යුතුයි. avatar එක තරමින් පසු next මත කලක් කරන්න. මේ අපි ඇයි උත්පාදනය කරන ලද තුන්දි ආකෘතිය. ඔබට අවශ්‍ය පරිදි ආකෘතිය අභරචකරණය කළ හැකිය. සේම සුවරය මූණ වර්ගය වෙනස් කිරීම. ඇහි බීම නිසයි වර්ගයේ ඇඳුම් පැළඳුම් සහ අනිකුත් සියල්ල. ඔබ avatar අභරචකරණය කරමින් පසු next මත කලක් කරන්න. ඔබට avatar නැවත භාවිතා කිරීමට හෝ එය මඟ හැරීමට Rayad's Player සමග ගිණුමක් සාදිය හැක. දැන් ඔබ චරිතයට නමක්ද සොරකින්න කලක් කරන්න. අපගේ තෙන්ඩි ආකෘතිය සූදානම්. දැන් අපි මෙම ආකෘතියෙන් සජීවීකරණයක් නිර්මාණය කිරීමු. මම ආකෘතිය සමග සජීවීකරණ වීඩියෝවක් නිර්මාණය කිරීමට මත කලක් කරන්න. සජීවීකරණ නිර්මාණය කරන්නේ ඔබට තැන්දි ස්ථතික ඉරියව්වක් නිර්මාණය කිරීමට අවශ්‍ය නම් මෙහ කලක් කරන්න. ස්ථතික ඉරියව්වක් සිදීමට උඩගත කරන්න. අපේක්ෂිත මුදලේ ඉරියව් සහිත ඡායාරූපය. මෙවර අපි සජීවීකරණයක් නිර්මාණය කරමින් සිටීම එබැවින් මෙම තරමුණ සජීවීකරණය තෝරා ගැනීම. බිරුවස් ෆයිල් එක කලක් කරන්න. මම කරන්නම්. මම දැන්ටමත් බොගත් කර ඇති නර්තන වීඩියෝවක් උඩගත කරන්න. වීඩියෝ තීරණ නිසා අවශ්‍ය නම් එය නැවත නම් කරන්න. නිදහස් අනුවාදයේ තත්පර 20 කොට පමණක් ඉඩ දෙන බැවින් ඔබ වීඩියෝයේ තත්පර 20 කොට වඩා අඩු විය යුතු බව සැලකෙන්නේ. වීඩියෝ ඔබට දිගු වීඩියෝවක් තිබූ නම් එය තත්පර 20 කී කොටස් වලට බෙදූ කලක් කරමින් සජීවීකරණ කොටස් සුදන්න. එයාමතු කොටස්. දැන් අපි සෙක්ෂන් වල වෙනස්කම් කීපයක් කළ යුතුයි. ඔබට GIF හෝ වෙනත් ආකාරයකින් අපනයනය කිරීමට අවශ්‍ය නම් සජීවීකරණ ආකෘති භෞතික විද්‍යාව පිළිම මූණ ලෝහබැඳීම් සහ අත ලෝහබැඳීම් කාර්යාත්මක කරන්න. ඔබ ආකෘතිය පමණක් නමි. උඩුකය පසුව උඩුකය පමණක් සැකරේ කරන්නේ. එසේ නමතිනම් එය එලෙසම තිබෙන්නේ. ඔබට වීඩියෝවක් නිර්මාණය කිරීමට අවශ්‍ය නම් වීඩියෝ පරිතදිනේ මත කලක් කර මෙපහතර පිළිතදිනේ සැකරේ කරන්න. මෙපහතර ශාරවයි සහ මිල වීඩියෝ ඇතුළු ආකාරය කරන්න. ඊළඟට අභරංච පසුබිම මත කලක් කරේ ඝන වර්ණයක් තේරෙන්නේ. කුමාර මුදලේ සිනමාවට සැකසන්නේ. අපගේ සැකසීම සම්පූර්ණයි. දැන් create මත කලක් කරන්න. ඔබට අපනයනය කළ හැකිය. Blender, AutoCAD සහ වෙනත් සජීවීකරණ සංස්කාරකවල භාවිතා කිරීම සඳහා විවිධ ආකෘතිවල සජීවීකරණය. Start job මත කලක් කරන්නේ. Deepmotion අපගේ සජීවීකරණය නිර්මාණය කිරීමට යම් කාලයක් ගත වනු ඇති. හොරු අපි තෙනිදී සජීවීකරණය සූදානම්. ඔබට අපගේ මුල වීඩියෝවෙන් එය පෙරදසම් කළ හැක. දැන් බොගත් බිත්තුම කලක් කරන්නේ. ඔබ කැමති ආකෘතිය තේරෙන්න මම මෙපහතර ආකෘතිය තෝරාගන්නම්. අපගේ සජීවීකරණ වීඩියෝ බොගත් කර ඇති. තෙන්ඩි ආකෘතිය බොගත කරමින් පසුව කැන්වා වෙත යන්න. හිස වීඩියෝවක් සිදීමට වීඩියෝ මත කලක් කරන්න. then කලක් කරන්න. මිලිදරුවේ සහ සජීවීකරණ පසුබිමක් සොයන්න. වීඩියෝවක් තේරු පසුබිම වීඩියෝවක් තේරෙන්න. හොඳ සිවෙට්ස් ඔබ වීඩියෝ මතකුයි. මම මේක තේනවා. වීඩියෝ තේරමින් පසු දකුණු බිත්තුම කලක් කර සෑත් තේරෙන්න. පසුබිම ලෙස වීඩියෝයි. ඉන්පසු share මත කලක් කර මෙපහතර ආකෘතියෙන් වීඩියෝ බොගත් කරන්න. then අපට අවශ්‍යයි. අපගේ සජීවීකරණ වීඩියෝට අවසන් ස්පර්ශය ලබා දුන්නා. ඒ සඳහා මෙම Wonder Share Filmora නම් වීඩියෝ සංස්කාරකයක භාවිත කිරීම. පළමුව ඔබ සජීවීකරණ ආකෘතිය සහ පසුබිම වීඩියෝ Filmora වෙත ආයත් කරන්න. then පසුබිම තිබෙන්නේ
වීඩියෝ සතුරේ එක්මත වීඩියෝ සාධක ස්තරේ සජීවීකරණ වීඩියෝයි. වීඩියෝ තැබීමෙන් පසු සජීවීකරණ වීඩියෝ දිගට ගැලපෙන පරිදි පසුබිම වීඩියෝ කැපදමන්නේ ඉන් පසු. සජීවීකරණ සතුරේ තියෙන නිසා සැකසීම් සකස් කිරීමට සහ කළ ඉවත් කිරීමට කිරීම යතුරු මත කලක් කරන්නේ. නිවැරදිව තුරගත කරන්නේ දැන් අපි වීඩියෝට සංගීතය එක් කිරීම. මෙම YouTube විතුන් පරිකෂණ හිමිකම් රහිත සංගීතය බගත් කිරීම. සංගීතය බගත කිරීමෙන් පසුව එය ඇතුළු කරන්නේ. ශර්වය අංශය සහ වීඩියෝ අනුව එය සකස් කරන්න ඔබ සංස්කරණය සම්පූර්ණ කළ පසු අපනයන බිත්තම කලක් කරන්න අපගේ අවසන් නිෂ්පාදනය සූදානම. අපි එය සෙල්ලම් කිරීම. මම හිතන්නේ මම කෝරියාවලේ ඊට ආකර්ශනයයි. මේවා අනුගමනය කරමින් ඔබට සම්පූර්ණ සජීවීකරණ වීඩියෝවක් නිර්මාණය කළ හැකිය. පියවරු. ඔබ ආකෘතිය උත්පාදනය කිරීම සහ සංස්කරණය කිරීම සඳහා පෙරමුණවත් කාලයක් වෙන් කිරීමට වගේ බලාගන්න එවිට ඔබට විශිෂ්ට ජයග්‍රහණයක් ලැබෙන ඇති. ප්‍රතිඵල. ඔබට සම්පූර්ණ දිගු තෙරමුණ සජීවීකරණ චතුරපටයක් නිර්මාණය කරන්නේ කිසිදු යන්න පිළිබඳ සවස්තරාත්මක නොබන්ධනයක් අවශ්‍ය නම් මට දෙනවන්නේ. අදහස් කොටස. තෙරමුණ සජීවීකරණය නිර්මාණය කිරීම සම්බන්ධයෙන් ඔබ අත්දැකීම් ගැන දැන ගැනීමට මම කැමතියි. ඔබ අදහස් බෙදාගන්න සහ ප්‍රතිඵල පහත අදහස් කොටස. මෙම වීඩියෝ ඔබට ප්‍රයෝජනවත් වේ හිඟනම් ලයික් කිරීමට අමතක නොකරන්න. තවත් විසඳුම් සඳහා අපගේ නාලිකාවට දායක වෙන්න. මේ වගේ නබන්ධනි නැරඹීම සඳහා ඔබට බොහොම ස්තුතියි සහ ඊළඟ වතාව දක්වා සතුටින් නිර්මාණය කරන්න.